කොහොමද මූවස් කණ්ඩායමේ මේ සීසන් එකේ සූදානම්? මේ සීසන් එකේ දැන් අපි පළවෙනියට තරඟ කළේ එක් දින තරඟ දෙකකට. ඒ තරඟ දෙකම වර්ෂාව හේතු කරගෙන තමයි ඒ කියන්නේ අහපත් කාලගුණය හේතුවෙන් තමයි අපි පරාජයට පත් උනේ. මොකද අපේ ඉතාමත් හොඳ කණ්ඩායමක් වෙන දිල්ලාර ලොකු හිට්ටිගේ නායකත්වයෙන් යුත් මේ පාර කණ්ඩායම. නමුත් හොඳ කණ්ඩායමක් දැනට ඉන්නවා. තොරස කවුද මේ පාර අලුත් ප්ලේයර්ස්ලා ඉන්නවද? අලුතෙන් වෙන ක්ලබ් වලින් ඇවිල්ලා ඉන්නවද? නවක ක්‍රීඩකයෝ කවුද? ඔව්, ඉතාමත් දක්ෂ ක්‍රීඩක වෙන මහේල උඩවත්ත, සජිත්‍ර සේරසිංහ, මාලින්ද පුෂ්පකුමාර නැවත කණ්ඩායමට ඇවිල්ලා ඉන්නවා. ගිය වසරේ ඔව් වරායධිකාරී කණ්ඩායම තමයි නියෝජනය කළේ. දැන් මේ පාර ඒ ක්‍රීඩකයෝ ඇවිල්ලා ඉන්නවා. එක්කම ජනක ගුණරත්න ඔස්ට්‍රේලියාවේ ක්‍රිකට් ක්‍රීඩා කිරීම සඳහා ගියා, ප්‍රොෆෙෂනල් ක්‍රිකට් ක්‍රීඩා කිරීම සඳහා. ඒ අලුතෙන් ඇවිල්ලා ඉන්න ක්‍රීඩකයන් ටික තමයි. එතකොට සර් මේ සෝනල් ටූර්නමන්ට් එක කොහොමද මේ ක්ලබ් ටූර්නමන්ට් එකට බලපෑමක් සිදු වෙනවද කියලා සර්ට කියන්න පුළුවන්? ඔව්, සෝනල් කියන්නේ ප්‍රොවින්ෂල් මට්ටමෙන් තරඟ වදින එක, තරඟාවලියක් පැවැත්වෙන එක ගොඩක් හොඳයි. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඒක කණ්ඩායම් බෙදලා තියෙන ආකාරය. මොකද මුවාස් අපේ කණ්ඩ උදාහරණ ගත්තොත් අපේ කණ්ඩ අපි මුවාස් චිලවමේරිය දැන් සරසන්ස් ක්‍රීඩා සමයි වෙරි සෝරි අපි මුවාසුයි කෝල්සුයි සැරසන්සුයි තමයි එක රොයින්ෂෙල්ලක් හැදෙන්නේ. ඉතින් ඒකෙදී අපි කියමුකෝ ක්‍රීඩකයන්ට විශාල අසාධාරණයක් සිද්ධ වෙනවා. මෙන්න මෙහෙම කොහමද මුවාස්සකේ රන්ස් 500ක් මුවාස් හරි කෝල්ස් හරි සැරසන්සක හරි 500 අට දෙනෙක් ඉදර ගහලා හිටියොත් ඒ අට දෙනාම බැට්ස්මන් ලඩියට එන්න බෑ. මොකද කණ්ඩායමක් තෝරනකොට ටොප් ඕඩරේ, මිඩල් ඕඩරේ, ඕල්රවුන්ඩර්ස්ලා, ෆාස් බෝලර්ස්ලා, දඟ පන්දයන් ඔක්කොම සැලුම්ලත් කණ්ඩායමක් තමයි හැදෙන්න ඕනේ. මෙතනදී අපි මම මේකට උදාහරණයක් දෙන්න. මුවස්සක මුවස් කෝල්ස් ටැමි මේ සීසි මේ සැරසන්ස්. නමුත් තවත් කණ්ඩායම් ඉන්නවා මේ අපි කියමුකෝ උදාහරණකට අලාවත මේරියන්ස් හරි බදුරුලි හරි නියෝජනය කරන එක සමහර කණ්ඩායම් වල තියෙන අඩු ප්‍රීමිය කණ්ඩායම් ඉන්න. ඒ කියන්නේ උදාහරණකට SSC නිකන් අපි කියමු SSC නේ මට ගෲප් එක දැන් මතක නැහැ. නමුත් SSC කණ්ඩායමට ඩිවිෂන් 2 සරා සයිඩ් වැටුණොත් එහෙම ඒවැ පර්ෆෝමන්ස් අනුව තමයි ඒ ක්‍රීඩක හදන්නේ. දැන් අපේ 800ක් ගහපු 8 දෙනෙක් ඉන්නකොට සොරි 500ක් ගහන 8 දෙනෙක් ඉන්නකොට සමහර කණ්ඩායම් වල රඟුණු 250 ගාලත් ඇතුළට එන්න පුළුවන්. මොකද කරන්න ඕනේ එහෙම නෙමෙයි, කරන්න ඕනේ ඔක්කොම එක පර්ෆෝම් කරලා තියෙන ඔක්කොම එක ලිස්ට් එකකට අරගෙන කණ්ඩායම් බෙදන එක තමයි හොඳම දේ. මොකද ලංකාව වගේ රටක ඒක හරියන්නේ නැහැ. බලන්න දැන් ඕස්ට්‍රේලියාව ගත්තොත් එහෙම උදාහරණකට ඕස්ට්‍රේලියා, න්ිව්සීලන්, එංගලන්ඩ් ඔය රටවල් වල, සවුත් අප්‍රිකා, ඉන්දියා වුණත් ගත්තාම එක ක්‍රීඩකෙක් දක්ෂ ක්‍රීඩකයකට මොනහරි ඉන්ජරියක් හරි ෆේල්ලා මොනවා තමයි දක්ෂ ක්‍රීඩක ඉන්න එන්නේ. අපේ රට එහෙම නැහැ. අපේ රටේ කුඩා රටක්. මේකේ ඇවිල්ලා ඉන්න ප්‍රමාණය බැලුවාම ඉන්න ක්‍රීඩක සංඛ්‍යාව බලම ආදේශ කරන්න ක්‍රීඩකයෝ අඩුයි. ඒක නිසා කරන්න ඕනේ මේකෙන් ප්‍රොවින්ෂල් එකට ඔක්කොම එකට අරගෙන පර්ෆෝම් කරපු ඔක්කොම අරගෙන කණ්ඩායම් බෙදෙන එක තමයි ලංකාවගේ රටකට උචිත. නැත්නම් විශාල අසාධාරණයක් සමහර ක්‍රීඩකයන්ට සිද්ධ වෙනවා. ඒක නවත්තන්න බෑ. Thank you, sir.